අම්මේ. ආ මොකෑ උඹ අද පන්ති ගිහින් උඩ පැන පැන එන්නේ? වෙනදට ඔහොම එන්නේ නෑ නෙව. මේ පාර නම් අම්මේ ඔන්න අම්මට සතුටු වෙන්න පුළුවන් විදියට මං ලකුණු අරන් තියෙන්නේ. හරිද? අම්මට කියන්න අම්මේ මම මේ පාර පන්තියේ තුන්වෙනියා. මං දන්නවා මගේ කොල්ලා දක්ෂයා කියලා. දැන් ඉතින් කියමුකෝ බලන්න ඔය පන්තියේ ළමයි කී දෙනෙක් ඉන්නවද කියලා. පන්තියේ ළමයි තුන් දෙනයි අම්මේ ඉන්නේ. අප්පට සිරි. උඹ මාර සතුටු කිරිල්ලනේ බං මාව සතුටු කරලා තියෙන්නේ. ඕක හරියන්නේ නෑ. මේ පාර උඹට පන්ති හොයලා දෙන්නේ මම. BC විෂයට යමන් ඉෂාර ලියනගේසර්ගේ පන්තියට. වැඩියෙන්ම වැඩ කරන හොඳම BC පන්තියේ ගුරුවරයානේ. ආ අම්මා ඔය කියන්නේ ඉෂාර ලියනගේ සර් ගැනනේ. ඒ සර් තමයි අම්මේ දකුණේ ඉන්න හොඳම BC ගුරුවරයා. සර් අම්මේ 2028 පන්ති පටන් අරන් තියෙනවා ගාල්ල ඔසිප් එකේ. ඒ පන්ති තියෙන්නේ බදාදා බ්‍රහස්පතින්දා. ඒ වගේම තමයි මාතර දැක්ම එකෙත් පන්ති කරනවා සිකුරාදා සෙනසුරාදා. ගාල්ලේ මාතර විතරක් නෙමෙයි අම්මේ. යක්කලමුල්ල විශේෂ අධ්‍යාපන ආයතනයේ ඉරිදට පන්ති කරනවලු. ආ උඹ හැමදේම දැනගෙනද මේ මට නොකිය ඉන්නේ? එහෙනම් ලෑස්ති වෙයන්කෝ බදාදට ඒ පන්තියට යන්න.